මහ ලොකු රෝම අධිරාජ්‍යයේ හමුදාව තාම බැරි වුණා පප්පගමට පහර දෙන්නට. වහාම පහර දීම ආරම්භ කරනු. සීසර්ගේ දේ සීසර්ට ඉල්ලා දීපල්ලා. රෙද්ද. ඉතින් පප්පේ ඇහුණා නේද? රෝමන් කාරයෝ ළඟටම ඇවිල්ලා. සීසර්ම ඇවිල්ලා වගේ නේද? මේ සැරේ පරාද වෙනවද? මොකද කරන්නේ අපි? හැබැයි වෙද පප්පේ මෙහෙම දෙයක් තියෙනවා. ඔය රෝමන් කාරයන්ට පහර දෙන්න පුළුවන් අර වෙද පප්පගේ මැජික් අරිෂ්ටය හදාගත්තොත්. හරි හරි හරි. මං අරිෂ්ටය හදලා දෙන්නම්. හැබැයි ඉතින් මේ වයසට මට බෑ කැලේ ගිහිල්ලා මේ ඖෂධ හොයාගන්න. ඒ ගින් පප්පා එනවා නම් පොඩ්ඩක් මේ මට ඒ ටික හොයාගන්න උදව් කරන්න. අනේ මේ වෙද පප්පේ මට ඔය වෙද පප්පත් එක්ක කැලේ රින්ගන්න බෑ, වැඩක් නෑනේ කැලේට ආවා කියලා. ඔයා මට මැජික් අරිෂ්ටය බොන්න දෙන්නෙත් නෑනේ. ඒ ඉතින් මගේ වැරැද්දක් නෙවෙයි. ගින් පප්පා පුංචි කාලේ අරිෂ්ට කල්දේරමට වැටිලා පැය 4ක් 5ක් හිටියා නෙවෙයි. මුළු ඇඟේම තියෙන්නේ අරිෂ්ටේ. දැන් එහෙම අරිෂ්ට බිව්වොත් ඔය හඳට යයි. ඉතින් හොඳයිනේ. ආ ආ ආන් එනවා ඔයාගේ මේ මල් කුමාරි කතා කළා නම්. ආපහු එනවද? කිම් මං උදේ පාන්දරම ඔයාට ලස්සන මල් පොකුරක් අරන් ආවා. අනේ ඔය අම්මී වැඩිත් එක්ක මේ ඔය මල් පොකුර ගත්තේ පොල් ගහකින්ද? නෑ පොල් ගහ ගාව තියෙන කෙසෙල්. අපෝ කෙහෙල් මලක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මොකා කරනවද අනේ ඔයා? ඔයා ඉතින් මට කතා කරන්න දෙන්නේ නෑනේ. කෙහෙල් මලක් නෙමෙයි. කෙහෙල් ගහ ගාව තියෙන රෝස පඳුරේ රෝස මලක්. අනේ රෝස මලක්ද? හරි හරි. ඔයා එහෙනම් ඔය රෝස මල ලස්සනට ඔය කොණ්ඩේ ගහගන්න. මේ ගින් පප්පේ මොකද මේ? අනේ තරු පහක් නේද මේ? ඒකනේ. හොඳයි.